අයිබෝන් IELTS Overseas Education ආයතනයේ YouTube channel එක වෙත ඔයගලන්ව ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ දවස්වල hot topic එකක් තමයි ඔස්ට්‍රේලියාව. අපිට ඔස්ට්‍රේලියාවට යන්න පුළුවන්ද? caps තව වැටෙයිද? rules change කරයිද? ඉතින් අපි ඔන්න අද හිතුවා ඔස්ට්‍රේලියාව ගැන ඔයගලන්ට විස්තර ටිකක් කියන්න ඕනේ කියලා. ඉතින් මේ විස්තර ටික කතා කරන්න අද දවසේදී මගෙත් එකතු වෙනවා තිලිනි. අයිබෝන් තිලිනි. අයිබෝන් නයනා. ඉතින් මං කිව්වේ හරිම trending topic එකක් තමයි ඔස්ට්‍රේලියාව. ඉතින් අපි කියමුකෝ කාටද යන්න පුළුවන්, මොනවද programs, කොහොමද tuition fees, අපි මේව කතා කරමු. ඔව් නයනා. දැන් අපි ඔස්ට්‍රේලියාවල ළමයි ඇප්ලයි කරද්දී ප්‍රධාන නගර කීපයක් තියෙනවා. මෙල්බර්න්, සිඩ්නි, බ්‍රිස්බේන්, එතකොට ඇඩිලේඩ්, පර්ත් ඒ වගේ සිටිස් වලට ඇප්ලයි කරන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් ඇප්ලයි කරනවා නම් O levels වලින් පස්සේද නැත්නම් A levels කරලාද එහෙම නැත්නම් master students ද අපි මොන වගේ age gap එකක්ද age group එකක කට්ටියට මොන programs වලටද ඇප්ලයි කරන්න ඕනි කියලා කිව්වොත් ඔව් මෙහෙමයි ඕස්ට්‍රේලියා ඇප්ලයි කරද්දී අපි කැනඩා වගේ නෙමේ ඕස්ට්‍රේලියාවල අනිවාර්යයෙන්ම ස්ටඩි ගැප් එක ඒගොල්ලෝ බලනවා. මාස 6කට වඩා වැඩි වෙන්න බෑ. මම නම් ගොඩාක් රෙකමන්ඩ් කරන්නේ O level කරලා A level කරලා bachelors වගේ ඇප්ලයි කරන්න. O level ළමෙක්ට පුළුවන් ඇප්ලයි කරන්න with foundation. ඒ කියන්නේ A levels equivalent qualification එකක් කරලා තියෙන්නම ඕනේ. අනිවාර්යයෙන්ම ඕනේ. හැබැයි වඩාත් සුදුසු වෙන්නේ A levels උත් කරලා ඉවර වෙලා ඇප්ලයි කරොත්. ඔව් මොකද කිව්වොත් දැන් සමහර ළමයි ඉන්නවා ඉන්ජිනියරින් මෙඩිසින් වගේ ඇප්ලයි කරන්න කැමති ළමයි ඉන්නවානේ. ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම ඉතින් A level තියෙන්නම ඕනේ. right. එතකොට අපි කිව්වොත් එහෙම කොහොමද සාමාන්‍යයෙන් tuition fees ගත්තොත් අපිට affordable tuition fee එකක්ද තියෙන්නේ? මොකද මේ ඔක්කොම depend වෙන්නේ අපි කොච්චර show money එකක් පෙන්වන්න ඕනද කියන එකත් ඇතුළුව. ඒක නිසා අපි කතා කරොත් කොච්චර විතර වගේ tuition fee එකක් වෙයිද අවුරුද්දකට මේ වගේ international student කෙනෙකුට? ඔව් නයින දැන් මෙහෙමයි. ඕස්ට්‍රේලියාව වල ගත්තොත් තියෙනවා certificate level, diploma, bachelors, masters by research, PhD දක්වාම තියෙනවා. එතකොට අපි ගමුකෝ ඉස්සෙල්ලාම certificate level එක. certificate level එකක් ගත්තොත් ඕස්ට්‍රේලියන් ඩොලර් 6000ක් 12000ක් අතර වගේ තමයි වෙන්නේ. එතකොට ඩිප්ලෝමා level එකක් ගත්තොත් AUD 15000 30000ක් අතර වගේ තමයි වෙන්නේ. බැචලර් එකක් ගත්තොත් ඕස්ට්‍රේලියන් ඩොලර් 15000ක් 33000ක් අතර වගේ වෙනවා. අවුරුද්දක මම මේ කියන්නේ 1 year fee එක. right. දැන් එතකොට කට්ටියට අයිඩියා එකක් තියෙනවනේ කොහොමද අපි ටියුෂන් ෆී එකට කොච්චර විතර වගේ ෆන්ඩ් එකක් ලෑස්ති කරගන්න ඕනද කියලා අපි කතා කරොත් මොන වගේ සබ්ජෙක්ට්ස්ද අපිට ගිහිල්ලා ඉගෙන ගන්න පුළුවන්? මට මතකයි දැන් තිලිනි කිව්වා ඉන්ජිනියරින් එතකොට මෙඩිසින් ඇත්ත මම දන්නවා නර්සින් වලට ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා ඔස්ට්‍රේලියාවල. එතකොට අපි හිතුවොත් එහෙම තව ඒ වගේ මොනවද? IT, hospitality management, එතකොට construction management. ඒ ගොඩාක් demanding construction management. මොකද දැන් ගොඩාක් ළමයි බලනවානේ මේ PR පාත් එකකට යන්න කවදා හරි. එතකොට ඒ demanding subject වෙන්නේ nursing, education sector එක construction management. ඒ වගේම නයන එහි ඔය trade course කරනවානේ ළමයි. carpenter, එතකොට painting, plumbing ඒවටත් ගොඩාක් demanding. ඒ කියන්නේ දැන් අපි දැන් ඇත්තටම මේ education consultancy ආයතනයක් විදිහට විශේෂයෙන් අපි කරන රටවල් නිව්සීලන්ත, කැනඩා, ඕස්ට්‍රේලියා මේ රටවල් ගත්තොත් ගොඩක් demanding subject similar. මට මතකයි අපිට කැනඩාව ගත්තොත් කැනඩාවෙත් construction management, nursing, teaching කියලා කියන්නේ ලොකු ඩිමාන්ඩ් එකක් තියෙන ක්ෂේත්‍ර. right. එතකොට අපි කතා කරොත් මේ වගේ bachelors වලට යනවා නම් එහෙම නැත්නම් masters වලට මොකද බහුලව අපිට ඇත්තටම කොහොත් අපේ ආයතනයට උනත් එන්නේ masters සහ bachelors යන students ලා. එතකොට මේගොල්ලන්ගේ IELTS requirement එක ගැන කතා කරොත් IELTS වෙන්නේ නායනා certificate, diploma වගේ level වලට overall 6 ඕන වෙනවා. each 5.5. හැබැයි bachelors වගේ යනවා නම් 6 OK universities තියෙනවා. ඒ තෝරා ගන්න subject අනුව. දැන් මං කිය nursing වගේ ඒවට පොඩ්ඩක් IELTS ප්‍රමාණය වැඩි. 6.5 වගේ ඉල්ලන universities තියෙනවා. masters වලට කොහොමත් overall 6.5 ඕනේ. සමහරක් ඒවල 7 ඉල්ලනවා.
ඉල්ලනවා. ඒ කියන්නේ අපි අනිවාර්යයෙන්ම චෙක් කරගන්න ඕනේ යුනිවර්සිටි රික්වයර්මන්ට් එක මොකක්ද කියන එක. ඉතින් දැන් අපි දන්නවනේ අතරම කිව්වොත් ටියුෂන් ෆී එක මොන වගේ රේන්ජ් එකක්ද තියෙන්නේ. ෂෝමනි එක හැදෙන්නේ මේ ටික මොනවා එකතු වෙලාද කොහොමද මේක හැදෙන්නේ? ඔව් නයනා. ඒකත් අර අනිත් රටවල් හා සමානව 1 year fee එකයි living cost එකයි travel එකේ එකතුවක් තමයි අපි මේ ෂෝමනි කියලා කියන්නේ. right okay. එතකොට මේවා හරියටම in detail විස්තර දැනගන්න විශේෂයෙන්ම ඔයගොල්ලන් family එකත් එක්කම apply කරන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යෙන් අපිව visit කරන්න අපිට පුළුවන් මේවට අදාළ ෂෝමනි requirement එක ඔයගලන්ට පැහැදිලි කරලා දෙන්න. හැමදාම කියනවා වගේ මේවට අපි sources පෙන්වන්න ඕනේ, maturity පෙන්වන්න ඕනේ. ඉතින් මේ sources මොනවද? acceptable sources මොනවද? maturity එක කොච්චර කාලයක් ඕනද? මේ වගේ දේවල් හැමදේම අපිට කතා බහ කරගන්න පුළුවන්. අපි නිකන් දල අදහසක් ගන්න කතා කරොත් එහෙම මොනවද අවශ්‍ය required documents කියලා. ඒව ගැන කතා කරොත් එහෙම ඔව් නයනා. ඇත්තටම අනිත් රටවල් හා සමානව මේ ඕස්ට්‍රේලියා ඇප්ලයි කරද්දිත් ළමෙක්ට ඉස්සෙල්ලාම ඕන වෙනවා එයාගේ පාස්පෝර්ට් එක. ඊට අමතරව O level A level අධ්‍යාපන දෙපාර්තමේන්තුවෙන් සර්ටිෆයි කරපු O level A level certificate. අනිත් educational certificate. ඒ කියන්නේ ඩිප්ලෝමා කරලා තියනවා නම් certificate කරලා තියනවා නම් A level certificate සහ transcript. ඒතර bachelor එකක් කරලා තියෙන ළමෙක් නම් එයාගේ bachelor degree එක සහ ඒකේ transcript එක. ඔය educational certificate වලට අමතරව work කරලා තියෙන ළමෙක් නම් එයාගේ work experience letters, current work කරනවා නම් ඒකේ letter එකක් ඒ ටික ඕන වෙනවා. ඊට අමතරව IELTS එක අනිවාර්යයි. PTත් accept කරනවා. තියන්නේ අපිට පුළුවන් ද conditional offer letter එකක් ගන්න ඕස්ට්‍රේලියාවලින්? පුළුවන් නයනා. ඒ කියන්නේ මම නම් recommend කරන්නේ ළමෙක්ට IELTS කරලම එක්කම දාන්න. මොකද නැත්නම් එයාගේ process එක කල් යන්න පුළුවන්. අනිවාර්යයෙන්ම එතකොට එනවනේ condition එක විදියට IELTS මේ requirement එක ඕනේ කියලා. ඊට වඩා ලේසි අනිවාර්යෙන් IELTS කරලම දාන එක. අපි කතා කරමු processing time එක කොයි වගේ වෙයිද කියන එක. කොච්චර කාලයකට කලින්ද අපි මේකට apply කරන්න ඕනේ? මොකක් හරි ඕස්ට්‍රේලියාවල intakes උත් එක්කම අපි කතා කරොත් ඕස්ට්‍රේලියාවලත් intakes තියෙනවා. ප්‍රධාන intakes තියෙනවා 3. February, July, November. සමහරක් යුනිවර්සිටිස් වල ඒ අතරතුර තියෙන intakes හිටන් තියෙනවා. mid intakes තියෙනවා. හැබැයි මේ ප්‍රධාන intakes 3 වෙන්නේ මම මේ කියපු intakes 3. අපි දැන් ඕස්ට්‍රේලියාව වලට apply කරද්දී offer එකකට කෝකටත් කලින් apply කරන තරමට හොඳයි. මොකද අපි offer letter එකක් දැම්මම අපිට එකපාරටම offer letter එක එන්නේ නැහනේ. ඒකට time එකක් ගන්නවා. ඒකින්ද අපි කියමුකෝ February intake එකට apply කරන ළමෙක් නම් එයා අපි කියමුකෝ දැන් 2025 February apply කරන ළමෙන්න දැන් ඉඳන්ම process එක පටන් ගන්න පුළුවන්. එතකොට visa apply කරන්න ඕනේ මාස 2ක් 3ක් තියලා. මොකද processing time එක වැඩි වෙන්න පුළුවන්. ඒක අපිට කියන්න බෑ. ඒගොල්ලන්ගේ requirements අනුව එක පාටම rules වෙනස් වෙනවා. ඒකින්ද processing time එක වැඩි වෙන අවස්ථා තියෙනවා. ඒකින්ද මාස 3ක් තියලා වීසා එකක් දාන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. එතකොට මේවා යුනිවර්සිටීස් ඒවා අර කිව්වා වගේ ඇඩ්මිෂන් ප්‍රොසෙසින් ටයිම් එකක් තියෙනවා. ඉතින් ඒක නිසා ඒ දේවලුත් අපි ඒවටත් කල් තියලා තමයි ඇප්ලයි කරන්න ඕනේ. හොඳම වැඩේ තමයි කොහොමදත් අපි මොකක් හරි ටාගට් ඉන්ටේක් එකක් තියාගෙන ඊට මාස 6කට 8කට වගේ කලින් ඉඳලම මේකට ලෑස්ති වෙන එක. හරි. ඉතින් අපි දන්නවා මම දන්න තරමට ඕස්ට්‍රේලියාවල visa fees පොඩ්ඩක් වෙනස් වුණා. අපි ඒක ගැනත් කතා කරොත් අනිවාර්යයෙන්ම නයනා මොකද ඕස්ට්‍රේලියාවල visa fee එක තිබ්බේ 710යි. ස්ටුඩන්ට් කෙනෙක්ට. Australian dollars 710යි. දැන් ඒක ඩබල් වෙලා තියෙනවා 1600ක් වෙලා තියෙනවා. ඕකේ. ඉතින් ඒ කියන්නේ ඒකටත් යම්කිසි මුදලක් ඔයගොල්ලෝ ලෑස්ති කරගන්න ඕනේ. ඉතින් ඔයගලන්ට මේ වගේ මෙතනින් එහාට මොන ඉන්ටේක් එකකටද ටාගට් කරන්න ඕනේ? කොහොමද මොන ප්‍රෝග්‍රෑම් එකකටද ඇප්ලයි කරන්න ඕනේ? ඒ වගේම ඔයාගේ ප්‍රොෆයිල් එක අනුව මොන සිටි එකේ මොන ස්ටඩි ඔප්ෂන් එකද හොඳටම ගැලපෙන්නේ කියලා දැනගන්න කැමති නම් අපිව විසිට් කරන්න. ඉතින් එතකොට ඕගලන්ට පුළුවන් දැනගන්න විශේෂයෙන් වැඩි විස්තර කතා කරලා දැනගන්න පුළුවන්
කොහොමද මේ process එක අපි නිවැරදිව කරගෙන යන්නේ කියලා. විශේෂයෙන් O levels, A levels ඉවර වෙච්ච අපේ ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා නම් පේරන්ට්ස්ලාත් එක්ක අපිව විසිට් කරන්න. ඉතින් ඔන්න රට යන්න බලාපොරොත්තු වෙමින් ඉනවා නම් ස්ටුඩන්ට් වීසා එකක් ඇප්ලයි කරන්න ඉන්නවනම් විශේෂයෙන්ම ඕස්ට්‍රේලියාවට බය නැතුව කොහොමද අපි සක්සස්ෆුල් වීසා එකක් ඇක්සෙප්ට් කරගන්නේ කියලා, අප්‍රූව් කරගන්නේ කියලා ඔයගොල්ලෝ බලනවා නම් ඔන්න ඔයගලන්ට chance එක තියෙනවා IELTS overseas education ආයතනය විසිට් කරන්න. ඉතින් අද දවසේදීත් ගොඩාක් වැදගත් කරන තොරතුරු ටිකක් අපිට ලබා දුන්නා. ගොඩක් ස්තුතියි තිලිනි අපිට මේ විස්තර ලබා දුන්නට. අපේ මේ බලන් ඉන්න අපේ ස්ටුඩන්ට්ස්ලාට අයිඩියා එකක් ගන්න. ඉතින් ඕගලන්ට පුළුවන් ලබන සතියේත් මේ වගේම අලුත් වීඩියෝ එකකින් සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙන්න. අද දවසේදී අපි ඕගලන්ගෙන් සමු ගන්නවා. සුබ දවසක් හැමෝටම. ආයුබෝවන්.